Yaluwane siyalu denatama ayubawan. AI playlist ekata siyalu denama sadharayan piliganawa. Ada api katha karane kohomada mama walge katha karana animation ekak hadagane kiana ekayi. Ethakota palaweni karanaya thamayi mage voice eka hadala dune artificial intelligent ekak. Animation eka hadueth artificial intelligent ekak. Kohomada wade hodaida. Ehenam video ekata like ekak gahaganama wadeta bahimuda? එහෙනම් යාළුවගේ විදිහට වැඩේට වයිමු. හරි. ඉතින් යාළුවකට පළවෙනි කරන්න ඕන දේ තමයි මම දාලා තියෙන යාළුවනේ description එකේ link එකක්. හරි. පළවෙනි link එක යාළුවනේ බලන්න. ඒකේ ඇති යාළුවනේ දාලා මම Discord sign up කියලා යාළුවනේ. හරි. ඉතින් යාළුවා එතෙන්ට ගිහලා වා දෙන්න යාළුවේ. වාට එතන මේ link එකෙන් යාළුවා වාට හරියට මෙන්න මෙතෙන්ට ආව හැකි. හරි. ඉතින් යාළුවා එතෙන්ට ඇවිල්ලා වා දෙන්න මෙන්න මෙතන open Discord in browser දෙන්න යාළුවනේ. ඉතින් යාළුවනේ එහෙම දීලා එන්න ඇතුළට මුලින්ම Discord එක ඇතුළට. ඉතින් යාළුවනේ මෙහෙමයි. මේ වැඩේ යාළුවනේ mobile යාළුවන්ට කරන්න පුළුවන් කම්පියුටර් යාළුවන්ට කරන්න පුළුවන් එහෙම අවුලක් නැහැ යාළුවනේ. යාළුවනේ මම මේ කම්පියුටර් භාවිත කරලා මේ වැඩේ කරුවට හොඳේ. හරි. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔය කට්ටිය මේකෙන් ගිහලා හදාගන්න යාළුවනේ Discord account එකක්. හරි. ඉතින් යාළුවනේ ඔක හදාගන්නකොට ඔයාගේ email එකක් ඉල්ලයි. ඊට පස්සේ ඔයාලට password එකක් දාගන්න පුළුවන් ඒකට. ඊට පස්සේ verification link එකක් එනවා. ඒකෙන් යාළුවනේ Discord වලට හදාගෙන ඉවරලා මුලින්ම Discord වලට login වෙන්න. හරි. ඊට පස්සේ ඔයා කරන්න ඕන දේ තමයි යාළුවනේ අපි ඊළඟට කරන්න ඕනේ දැන් අපිට අර මේ කතා කරන රූපය හදාගන්න එපා. හරි. ඉතින් යාළුවනේ මේ කතා කරන රූපය හදාගන්න තමයි අපි මේ වැඩේ කරන්න යන්නේ. ඊළඟට යාළුවනේ අපි කරන්න ඕනේ තමයි යාළුවනේ Discord ඇතුළට යාළුවනේ set කරගන්න ඕන Midjourney කියන server එක. හරි. යාළුවනේ අපි දැන් එක set කරගන්න යන්නේ. ඔයා බලන්න යාළුවනේ description එකේ යාළුවනේ ඒකේ දෙවෙනියට දාලා තියෙනවා යාළුවනේ link එකක් යාළුවනේ Midjourney කියලා. හරි. යාළුවා ඔයා කෙලින්ම ගිහලා Midjourney වලට join වෙන්න යාළුවනේ ගිහලා accept invite කියලා point එකට යාළුවනේ ගියා කිය ඔන්න ඕකෙන්. හරි. යාළුවනේ අන්න එකට ගියා ගිහලා ඔයා ඇතුළට යන්න. හරි. හරි. යාළුවනේ ඊට පස්සේ අහනවා continue to Discord ද කියලා. යාළුවනේ මම මේ link එක දාලා තියෙනවා. හොඳේ Midjourney වල link එක දෙවෙනියට දාලා තියෙන්නේ. ඔයා ඒ link එකෙන් යාළුවනේ යන්න Midjourney වලට. Midjourney වලට යන්න පුළුවන් යාළුවනේ Discord හරහා හොඳේ. ඒ නිසා Discord account එක හදාගෙන ඉවරලා Discord account එකෙන් තමයි යාළුවනේ Midjourney ඇතුළට යන්න වෙන්නේ. හරි. මතක තියාගන්න. යාළුවා continue to Discord දෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන දේ තමයි යාළුවනේ බලන්න වෙන්න මෙතන යාළුවා වම් අත පැත්තේ වෙන මේ slide එකක් තියෙනවා. ඔන්න ඔකෙන් යාළුවනේ ඔයාගේ යන්න මොකක් හරි වෙන්න මේ newcomers room කියලා තියෙන යාළුවනේ. හරි. යාළුවනේ මම මෙතන newcomers room එකත් උරගෙන ඉවරලා මේ new buys 34 වයකට මම යාළුවනේ මම join වෙන්න. හරි. යාළුවනේ ආයේ වගේ මෙන්න මෙතන යාළුවනේ newcomers වලින් newcomer room එකට join වෙන්න. හරි. යාළුවා අනිවාර්යයෙන් ඇතුළට යන්න ඕන. හරි. ගිහලා චුට්ටක් වෙලා ඉන්න යාළුවනේ. දැන් එතකොට යාළුවනේ මේ මොකද්ද? මේක ඇවිල්ලා යාළුවනේ හරියට WhatsApp group එකක් වගේ. දැන් WhatsApp group setලා chat කරන්නේ. ඒ වගේ යාළුවනේ මේ chat එකක් කරන බේස් එකක්. bot ඉන්නවා යාළුවනේ උත්තර දෙන්න. හරි. ඉතින් bot උත්තර දෙන්න යාළුවනේ අපි අහන ප්‍රශ්න වලට අදාළව තමයි යාළුවනේ රූප ජෙනරේට් කරන එක තමයි කරන්නේ. ඉතින් යාළුවා අපි පළවෙනිටම කරන දේ තමයි යාළුවනේ අපේ යාළුවනේ animation එකට use කරන්න ඕන කෙනාගේ රූපය හදා ගන්න ඕන. හරි. ඉතින් යාළුවනේ දැන් මෙතනදී අපි රූපය හදා ගන්න එක තමයි කරන්නේ. එතකොට මතක තියාගන්න යාළුවනේ දැන් අපි රූපය හදන්න යාළුවනේ මෙන්න එහෙම කරන්නේ. යාළුවනේ ඔයාට එනවා මෙතනදී room එක join වුණාට පස්සේ මෙන්න මෙතන message එකක් ගහන්න point එකක්. හරි. එතකොට යාළුවනේ ඔයා යන්න යාළුවනේ මෙතනින් පල්ලෙහාටම යන්න. හරි. දැන් මෙතන යාළුවනේ chat එක යන ගමන් තියෙන කට්ටියගේ ඔයත් යාළුවනේ chat එකට යාළුවනේ set වෙන්න. දැන් එතකොට යාළුවනේ කොහොමද මෙයාට කියලා රූපය හදාගන්නේ? රූපය හදාගන්න කරන්න ඕනේ දේ තමයි යාළුවනේ මම ඔයාලට තව යාළුවනේ දාලා තියෙ පොඩි point එකක්. හරි. ඉතින් යාළුවනේ මේ මං හදාගන්න රූපෙට ගැන point එක තමයි දාලා තියෙන්නේ. හරි. මම කියනවා යාළුවනේ මෙන්න එහෙම. Imagine medium shot of Sri Lankan man wearing a T-shirt. ඉතින් T-shirt එකක් අඳගෙන ඉන්න ශ්‍රී ලංකන් මිනිස්සෙක්. හරි. ඉතින් යාළුවා ඔයාට ඔන්න උතරදී තමුන්ට කැමති විදියට යාළුවනේ එක මෙයාට හඳුන්වා දෙන්න පුළුවන්. හරි. ඉතින් යාළුවා දැන් මේ වැඩේට දැන් මෙතනදී මම කරන්නේ යාළුවා අනිවාර්යෙන්ම ඔයා මුලින්ම මේ ප්‍රැක්ටිකල් එක කරලා ඉන්න යාළුවා ඊළඟ වැඩේ කරන්න කලින්. එතකොට තමයි යාළුවාට මේක ගැන full understand එක එන්නේ. ඔයා මම මේ හදන එක මුලින්ම හදලා ඉන්නම ඕන. හරි. එහෙම නැතු යාළුවා ඔයා ඔයාගේව හදන්න යන්න එපා මුලින්ම. එතකොට ඔයාට වැඩේ පැටලෙයි. හොඳේ. හරි. ඔයා ගහන්න යාළුවනේ මේ imagine medium shot of Sri Lankan man wearing a T-shirt. හරි. capture with යාළුවනේ Nikon D3500 Nikon කැමරාවල යාළුවනේ series ගොඩක් අවිල්ලා තියෙනවා. හරි. ඉතින් යාළුවා මම දැන් D3500 යොදාගත්තා. ඔයාට යාළුවනේ කැමති විදියට කැමරාවක් යූස් කරන්න පුළුවන්. හරි. ඉතින් යාළුවනේ මම මෙතන නාභි දුර මෙන්න මේච්චර මේ ගණන් වලින් දාලා ඉවරලා ඊට පස්සේ ඔයාට කියනවා යාළුවනේ highlighting create a soft and eternal feeling කියන සෞම්‍ය පෙනුමක් සහිත මුදු සහ සෞම්‍ය පෙනුමක් තියෙන අතොරගන්න යාළුවනේ මේ වැඩේ ටික තමයි හොඳ. ඊට පස්සේ යාළුවනේ නොගැඹුරු field එකක් තියෙන ඊට පස්සේ ratio එක යාළුවනේ aspect ratio එක යාළුවනේ 3 2 තියෙන එකක් තමයි යාළුවනේ මම ගන්න කියලා කිව්වේ. හරි. ඉතින් යාළුවනේ මුලින්ම මේක හදලා ඉන්න. මම තියාගන්න මුලින්ම මේක හදලා ඉන්න ඕන. ඊට පස්සේ ඔයාගේ වැඩ කරන්න තනියෙන්.
මම මේක කොපි කරගන්නවා. මම දාලා තියෙනවා ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකවල නැහැ. හරි. ඊට පස්සේ කරන්න ඕනේ තමයි යාළුවනේ මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මැසේජ් කරනකොට ගහන්න යන ස්ලෑෂ් ලකුණක්. ගැහුවට පස්සේ යාළුවනේ ගහන්න I අකුරයි M අකුරයි. හරි. ඔයාලට ගැහුව ගමන් යාළුවනේ එනවා ඔන්නම ඉමේජින් කියලා පොයින්ට් එක. ඊට පස්සේ යාළුවනේ අන් එක දෙන්න. දීලා වෙලා යන්න ඔන්න ප්‍රොම්ප්ට් එක ඇතුළට යනවා යාළුවනේ. දැන් දෙන්න අරක. හරි. යාළුවා මම පේස්ට් කරනවා. දීලා වෙලා යාළුවනේ ඔයා ගහන්න enter. හරි. ගැහුව ගමන් කියන යාළුවනේ මේක ප්‍රශ්න අවස්ථාව නිසා අපිට accept කරන්න කියලා කියනවා terms and condition එක. හරි. යාළුවාට අප උට්ට ගියාගේ මෙයා දැන් මේ පහු කරගෙන යනවා යාළුවනේ chat එක යන නිසා අපි යාළුවා උඩට යමු පොඩ්ඩක්. අපේ message එකට ගිහලා යාළුවා දෙන්න accept terms and condition. හරි. යාළුවා accept කරතුණා. දැන් පුළුවන් වැඩේ කරන්න. හරි. යාළුවා අපව ගහන්න අරක. ගැහුවා. I අකුරයි M අකුරයි ගහද්දිම යාළුවා එනවා imagine. යාළුවා imagine එක දෙන්න. දීලා වෙලා අපි ආපහු අරක් ගහමු. හරි ගහලා ඉවරලා එන්ටර් බමු. ඉතින් යාළුවා පොඩ්ඩක් තප්පර ගානක් ඉන්න අපේ රෙස්පොන්ඩ් එක එනකම්. හරි. යාළුවා ඔන්න අපේ chat එකට යාළුවා බොට් උත්තර දුන්නේ යාළුවනේ. ඉතින් යාළුවා බොට් එක යාළුවා බිසි වෙලාවට සාමාන්‍ය යාළුවා විනාඩියකට අඩු කාලයකදී යාළුවා අපිට රූපේ හම්බ වෙනවා. හොඳේ. කොයි අවස්ථාවේ වුණත් විනාඩියකට වඩා අඩු කාලයකදී අපිට රූපේ හම්බ වෙනවා. ඉතින් high speed උත් කමනේ ලවල් තියෙනවා. පොඩ්ඩක් ඉතින් විනාඩියකට තුනක් හම්බ වෙනවා. ඉතින් යාළුවා ඔයාලට ඔයා ගහපු එකට අදාළ රූපයක් එයි මුලින්ම. හරි. එන්න යාළුවා රූපේ හරියට දාගන්න. හරි. ඔයාට යාළුවා මේ රූපය යාළුවා මේ රෝ දෙකක් පෙන්නනවා. එකක් ඇවිල්ලා යාළුවනේ මෙන්න මෙතනින් පුළුවන් යාළුවනේ මේක ඇවිල්ලා පළවෙනි රූපේ මේක දෙවෙනි රූපේ මේ තුන්වෙනි රූපේ මේ හතරවෙනි රූපේ. හරි. එතකොට ඔයාට යාළුවනේ මේ මොකක්ම හෝ රූපයක් විශාල කරගන්න ඕනේ යාළුවනේ මේ 1 2 3 4 රූප වලට අදාළ මේ බටන් හතර තමයි තියෙන්නේ. ඉතින් U2 දුන්නොත් යාළුවනේ මේ දෙවෙනි රූපේ ලොකු වෙලා එනවා. U1 දුන්නොත් පළවෙනි රූපෙත් ලොකු වෙලා එනවා. එතකොට V1 V2 V3 V4 කියලා කියන්නේ යාළුවනේ අපේ රූප වල versions. හරි. ඉතින් යාළුවා ඔයාට ලස්සන ප්‍රසන්නව කැමති රූපයක්. ඉතින් යාළුවනේ මම මෙතන තෝරගන්නම්. මෙන්න මෙතන V1 එක මම ආපහු හදන්න කියලා කියන්න. හරි. ඒ කියන්නේ V1 ඇතුලෙන් තව රූප හතරක් හදන්න කිව්ව හැකි වුණා. V1 ටච් කරලා වාට අවශ්‍ය නැහැ V2 අතුරෙන් තව හතරක් හදන්න පුළුවන් හදන්න කිව්ව හැකි V2 ගහලා. හරි. ඊට පස්සේ U2 ගැහුවොත් මෙන්න මෙයා විතර ලොකු වෙලා එනවා. ඔය විදිහට තමයි මේක වැඩ කරන්නේ. හරි. ඉතින් යාළුවා මම කියන මේ පළවෙනි එක්කෙන ආශ්‍රයෙන් පොඩ්ඩක් variant set එකක් හදන්න කියලා. හරි. මම ඒ නිසා යාළුවා යාට ගහනවා V1 කියලා. හරි. ගහලා පොඩ්ඩක් වෙලා ඉන්නවා. හරි. යාළුවනේ මට ඔන්න ඔය එකක් හැදිලා ආවා ආපහු. හරි. ඉතින් යාළුවා මම තෝරගන්න මේ තුන්වෙනි එක්කෙනා. මට මෙයා හොඳයි කියලා හිතෙනවා. මම මේ තුන්වෙනි එක්කෙනා තෝරගන්න යාළුවා කොහොමද තුන්වෙනි එක්කෙනා තෝරගන්නේ? තුන්වෙනි එක තෝරගන්න නෑ sorry මේ හතරවෙනි එක්කෙනා සමවයින්ද. මේ හතරවෙනි එක්කෙනා තෝරගන්න යාළුවනේ. මෙයා ඇවිල්ලා 1, මෙයා 2, මෙයා 3, මෙයා 4. එහෙනම් මම ගහන්න නැත්නම් මොකක්ද යාළුවනේ? U4. හරි U4 ගාපුවම මෙයා ලොකු වෙලා එන්න ඕන. යාළුවා මම බලනවා. හරි යාළුවනේ අපේ රූපය ඇවිල්ලා තියෙනවා. රූපේ පොඩ්ඩක් යාළුවනේ පොඩ්ඩක් එහාම එන්න ප්‍රමාදුනා යාළුවනේ හේතු වෙලා සර්වර් එක පොඩ්ඩක් බිසි. හරි ආවට පස්සේ යාළුවනේ ඔයාවක ඔබන්න. ඊට පස්සේ යාළුවනේ වාට එනවන්න රූපේ වාට ලොකු කරලා පෙන්නනවා. හරි. ඉතින් ඊට පස්සේ ගැහුවා යාළුවනේ රයිට් ක්ලික් කරලා කොපි මේජ් දුන්නා. ඉතින් ෆෝන් එක යාළුවන්ට ක්ලික් කරගෙන ඉඳලා අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ මම දෙන්න යාළුවනේ save images දෙන්න. හොඳේ. save images දීලා ඉවරලා අපි යාළුවනේ මේක ඩවුන්ලෝඩ් කරගමු. හරි යාළුවා මම ඩවුන්ලෝඩ් වලට ගිහලා save දෙනවා. හොඳේ. හරි යාළුවා මේ පැත්තෙන් කරන්න ඕන වැඩේ දැන් අපි කරලා ඉවරයි. හරි. සර්වරින් යාළුවා ඔක තමයි කරගන්න තියෙන්නේ. අපිට අවශ්‍ය character එක හදන වැඩේ තමයි යාළුවා අපි Discord සර්වරින් කරන්නේ Midjourney එක සම්බන්ධ වෙලා. හරි. ඊට පස්සේ යාළුවනේ voice over කරන වැඩේ කරමු. හරි. ඔය කට්ටිය යාළුවා මම දාලා තියෙනවා. තව link එකක් කරන්න description එකේ. හරි. ඒකේ ඇත්තේ යාළුවනේ 11 labs කියලා page එකක්. හරි. ඉතින් යාළුවා ඔය කට්ටිය ඒකටත් ගිහලා login වෙන්න. login වුණාට පස්සේ යාළුවනේ ඔයාලට තියෙනවා මෙන්න මේ තැනකට එයි. ඒක යාළුවනේ ඔයා set කරන්න මේ speech synthesis කියලා කියන්නේ යාළුවනේ අන්න ඔතන දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන voice කරන ඕවා කරන වැඩේ කරන්න. හරි. ඉතින් යාළුවනේ මෙන්න එහෙම කරන්නම් මම. මම යාළුවනේ ලියාගෙන තියෙන script එක. යාළුවනේ මම මේක copy කරගෙන ඉවර වෙලා. ඉතින් යාළුවා කැමති script එක ලියාගන්න එහෙම අවුලක් නැහැ මේකට. ඉතින් යාළුවනේ මම හදාගත්ත එක ඊළඟ වෙලා දෙන්න යාළුවනේ වෙන්න මේ text කියන place එකට. හරි. යාළුවා මම ගිහලා මෙතන paste කරනවා. paste කළේ වල යාළුවනේ උඩින් යාළුවනේ select කරේ අපිට අවශ්‍ය voice එක මෙන්න මෙතනින් select කරේ යකි. මම යාළුවනේ මේ ආදම් කියන voice එකම දෙනවා. දීලා වල යාළුවනේ දෙන්න generate. හරි. ඉතින් යාළුවා generate වෙනකන් ඉන්න චුට්ටක් වෙලා Siyalu Denatama Ayubawan. AI playlist Ekata Siyalu Denama Sadharayan Piliganawa.
Ada api katha karane kohomada mama wauge katha karana animation ekak hada. හරි. හරි ඇහෙන්නේ නැතිනේ. අන්න ඒ විදිහට යාළුවනේ voice එක හදාගත්ත හැකි. voice එක හදාන ඉවරලා කට්ටිය කරන්න ඕන දේ තමයි යාළුවනේ ඔයා ගිහිල්ලා වෙලා ඔක ඩවුන්ලෝඩ් කරගන්න. මෙන්න මෙතන යාළුවනේ ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් හොඳේ. මම ඩවුන්ලෝඩ් කරගන්න යාළුවනේ හොඳේ. හරි voice එක ඩවුන්ලෝඩ් කරගත්තා. ඊළඟට ඔයා යන්න ඕන දේ තමයි යාළුවනේ ඔයා යන්න ඕන DID ස්ටුඩියෝ වලට. යාළුවා ලින්ක් එක දාලා තියෙදි ඩිස්ක්‍රිප්ෂන් එකේ ගිහිල්ලා වෙලා යාළුවනේ DID ස්ටුඩියෝ වලට යාළුවනේ sign up වෙන්න. හරි sign up වුණාට පස්සේ ඔයාට මෙන්න ඔය දැනකට සෙට් වෙන්න පුළුවන්. ඔයාලට යාළුවනේ එතෙන්ට ගිහලා create video දෙන්න. හරි create video දුන්නාට පස්සේ යාළුවා ඔය වගේ තැනකට එනවා. ඔයා කරන්න ඕන පළවෙනි කාරණේ තමයි යාළුවනේ මෙන්න මෙතන යාළුවනේ add දෙන්න. add දීලා ඉවරලා ඔයාලට ඩවුන්ලෝඩ් කරගත්තු අපේ චැරට් එක තියෙන යාළුවනේ. අන්නේ චැරට් එකේ යාළුවනේ රූපය අප්ලෝඩ් කරන්න මෙන්න මෙතෙන්ට. හරි. යාළුවා මම යාව දෙන්නම් මෙතනින්. ඒ අප්ලෝඩ් එකෙන් අයින් යාළුවනේ. රූපය අප්ලෝඩ් කරගන්න වැඩෙත් හරි යාළුවනේ. හරි. ඊළඟ කරන්න ඕන දේ තමයි අපි අර ඔඩියෝ ක්ලිප් එක අප්ලෝඩ් කරන්න ඕන. හරි. යාළුවනේ ඔතනින් දීලා ඉවරලා ඔයා දෙන්න යාළුවනේ ඊට පස්සේ මෙන්න මෙතන තියෙන යාළුවනේ මේ upload your own voice කියන එක. හොඳේ. අපිට අවශ්‍ය නම් මෙතන තියලා මයික් පුළුවන්. නමුත් යාළුවනේ ඔයා දෙන්න upload your own voice කියන එක. දීලා ඉවරලා යාළුවනේ ඔයා ගන්න කොහෙටද අපි දැන් ඩවුන්ලෝඩ් කරගත්තු අපි හදාගත්තු voice එක. හරි. යාළුවනේ මම යදෙනවා. යාළුවනේ අප්ලෝඩ් වෙනකන් ඉන්න. දැන් යාළුවනේ සියලු දේවල් හරි. ඉතින් යාළුවාට කරන්න තියෙන ඊළඟට generate video දෙන එක. video generate වෙනකන් ඊළඟට යාළුවනේ මෙහෙම ආවට පස්සේ ඔයා දෙන්න යාළුවනේ වෙන්න මෙතන යට තියෙන generate කියන මේක. හරි. ඉතින් යාළුවනේ මට කියයි මෙතනදී ඔයාගේ credit දෙයක් යනවා කියලා අපිට credit 20ක් available මේක හැදුවා ගමන්. හරි. හරි. අපි කියන generate දෙන්න කියලා. ඉතින් යාළුවනේ අපේ animation generate වෙන ගමන් තියෙන අපි බලමු. හරි යාළුවනේ හැදිලා තියෙන්නේ. ඉතින් යාළුවනේ අපි පොඩ්ඩක් මේක play කරලා බලමු මොකෝ වෙන්නේ කියලා. Yaluwane siyalu denatama ayubawan. AI playlist ekata siyalu denama sadharayan piliganawa. Ada api katha karane kohomada mama wauge katha karana animation ekak hadagane kiyana ikayi. Ethakota palaweni karanaya thamai maje voice eka hadaladune. හරි. ඉතින් යාළුවෝ කොහොමද තමයි කරන්නේ? උත්සාහ කරන උඩදී තමයි ඔන්නේ වෙන්න මෙතනින් ඩවුන්ලෝඩ් දෙන්න. ඉතින් යාළුවෝ තමයි වැඩේ වෙන්නේ. එහෙනම් යාළුවා අපි next video එකකින් හම්බෙමු. මම හිතනවා කට්ටිය යම් සිදයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. අපි යාළුවෝ මීටත් වඩා quality වෙන video එකකින් හම්බෙමු. එහෙනම් යාළුවෝ සියලු දෙනාටම ජය වේවා. හොඳේ.